Hello everyone. අපි මේ වීඩියෝ එකේදී බලමු Apache NetBeans IDE 18 වලදී එන common error එකක් වෙන. එහෙම නැත්නම් Java project එකක් create කරනදී JavaFX project එකක්. උදාහරණයක් විදිහට මම මේකෙන් JavaFX project එකක් create කරනවා. මේකෙදි එන common එක මෙන්න මේ fail to automatically set up JavaFX platform. මෙන්න මේ error එක අපි කොහොමද resolve කරගන්නේ කියන එක තමයි අපි මේ වීඩියෝ එකේදී බලන්නේ. හරි දැන් මෙතනදී මේක කියනවා JavaFX platform එක මෙයා automatically set up කරගන්න helpari. අපි මේක බලමු මොකක්ද කරන්න ඕනේ කියලා. ඉස්සරහම ඕගොල්ලෝ කරන්න ඕනේ ඕගොල්ලෝගේ command prompt එක open කරගන්න ඕනේ. ඒකට search button එක Windows button එක click කරලා cmd කියලා type කරලා enter එකක් දෙන්න. ඊට පස්සේ ඉස්සරහම ඔයාලා බලා ගන්න ඕනේ ඔයාලගේ Java install වෙලා තියෙන version එක. ඒකට ඔයාලා කරන්න ඕනේ command prompt එකේ Java කියලා type කරලා space එකක් තියලා මේ ඉරි කැලි දෙකත් එක්ක version කියලා type කරලා enter එක බලන්න. දැන් මගේ Java 20 install වෙලා තියෙන්නේ. හරි අපි දැන් Java version එක බලාගත්තා Java 20. හරි. දැන් ඊළඟට ඕල කරන්න ඕනේ web browser එකට ගිහිල්ලා ඒකේ මෙන්න AZUSUL කියලා type කරලා Google කරගන්න. දැන් මම ඒක ඊට පස්සේ මේ එන link එකට යන්න. දැන් මම මේ පල්ලේ තියෙන download asul jdks කියන link එකට යනවා. අනේ link එකේ ඔයාලා පල්ලයට scroll කරද්දි මෙන්න මෙහෙම ඔයාලට මේ download කරන platform එකක් තියෙනවා. මෙන්න මෙතනදී අවශ්‍ය ඉස්සරහම version එක දැන් මගේ නම් තියෙන්නේ 20. මම ඒකට අදාළව 20 කියන version එක තෝරගන්නවා. මගේ operating system එකේ තියෙන Windows මම එකක් select කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනින් මේක JDK කියලා select කරලා දිනවල select කරනවා JDK නෙවෙයි. JDK FX කියන එක තමයි select කරන්න ඕනේ. select කරලා මෙන්න මෙතනින් download එක ගාවට ගියා. ඒකේ zip file එකක් විදිහට download කරගන්න. මම මේක දැන් තමයි download කරලා තියෙන්නේ. මම ඉඳ download folder එකට යනවා. ඊට පස්සේ දැන් මෙන්න මේ විදිහට zip file එකක් විදිහට download වෙලා තියෙනවා. ඔයාලා කරන්න එක right click කරලා ඒක මොකක් හරි particular location එකකට extract කරගන්න. මම extract කරලා තියෙන්නේ මගේ C folder එකේ program file ඇතුළට මම extract කරලා තියෙනවා. හරි. අන්න ඒ වගේ ඔයගොල්ලෝ particular one මතක තියෙන location එක select කරලා ඒකට extract කරගන්න. ඊළඟට ඔයාලා මොකක්ද දන්නවා කරන්න ඔයාලා ආයෙ යන්න Apache NetBeans එකට IDE එකට ගිහිල්ලා ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන tools. ඒක click කරන්න. tools click කරාට පස්සේ එනවා Java platform කියලා එකක්. මෙන්න මෙතන තියෙන Java platform එක click කරන්න. ඊළඟට ඔයාලා කරන්න ඕනේ add platform. මෙතන අලුත් platform එකක් අපි add කරගන්නවා. ඒක click කරපු ගමන් මෙන්න මෙහෙම මේකක් අහනවා මේක Java standard edition එක තියන්න ඒක next button click කරන්න. ඊළඟට අහනවා ඔයාලා extract කරපු file එකේ තියෙන location එක. දැන් මම Java folder එක automatic select කරලා තින්නේ. මෙන්න මම මේ file එක select කරගත්තා. ඒක next දුන්නා. දීලා ඒක තප්පර 5ක් 10ක් වගේ ඉන්න. ඒතර මේ system එක විසින් automatic detect කරගන්නවා ඔයාලගේ තියෙන Java platform එක මොකක්ද කියලා. මෙතන මගේ Java 20 කියන එක තමයි ඒ JavaFX මම download කරගත්ත file එක ඇතුලේ තියෙන්නේ. ඒක finish දෙන්න. finish දුන්නාට පස්සේ හරි මේක නිකන් close කරලා දාන්න. දැන් ආයෙ ගිහිල්ලා අලුතෙන් JavaFX project එක create කරලා බලන්න මම JavaFX project එක create කරනවා. මෙන්න දැක්කනේ ඒ error එක නැති වුණා. හරි. Thank you.